මම තමාලි. ඇත්තටම මම ආවේ නාවල ඉඳන්. නාවල මෙඩිකෙයාර් හොස්පිටල් එකට මම ආවේ ඇත්තටම මට ෆීවර් එකත් එක්ක වොමිටින් තිබ්බ හින්දා තමයි මම ආවේ. මම ආපු වෙලාවෙ ඉඳලම E2 එකේ පටන් වෝඩ් එකට එනකම්ම මං හිතන්නේ ඇත්තටම මට හොඳ සර්විස් එකක් හම්බුණා. එතකොට ඩොක්ටර්ස්ලා, නර්සස්ලා, එතකොට ඇසිස්ටන්ට්ලා, ඒවත් එක්කම ජූනියර් නර්සස්ලා, ඒගොල්ලෝ ක්ලාක්ලා, ඒගොල්ලෝ හැමෝම මට ලොකු සහයෝගයක් දැක්වුවා. එතකොට මං දවස් 2ක් මේකේ ඇඩ්මිට් වෙලා හිටියා. ඉතින් මට ඒ අතරට ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් ඒ පැත්තෙන් ඇත්තටම මට හොඳ අවශ්‍ය විදියට ආහාර පාන ටික දුන්නා. ඒකත් එක්කම රූම් සර්විස් එක, එතකොට ක්ලීනින් ප්‍රොසෙස් එක, ඒ වගේ දේවල් ඇත්තටම හරියටම වෙනවා. ඉතින් ඇත්තටම මගේ ෆස්ට් ටයිම් ආපු මෙම හොස්පිටල් එක ගැන ඇත්තටම හැමෝටම රෙකමන්ඩ් කරනවා. මොකද මම හිතුවට වඩා හොඳ සර්විස් එකක් මට ලැබුණා කියලා. ඉතින් ඇත්තටම මම මේ අවස්ථාව කරගන්නවා ඩොක්ටර් රත්නායක, ඩොක්ටර් ගිහාන්ගෙන් උපරිම සහයෝගයක් මට ලැබුණා මගේ කර්තව්‍යයන් ටික ඉටු කරගන්න. ඉතින් මං ඔයගොල්ලන්ටත් කියනවා ඇත්තටම නාවින්න මෙඩිකෙයාර් හොස්පිටල් එක අපිට ෆැමිලියම හොස්පිටල් එකක් විදියට රෙකමන්ඩ් කරන්න පුළුවන්. Thank you.